आय भगवान रेकॉर्डिंग डॉटेल के यूट्यूब नानिकारा अदापि ओबट गिनेने धन आकर्षण वडन मल वर्ग पिलिबंदव एनिसा ओबट अद दिनेदी वीडियो इतामत्म वेदगत्तेवी ओबगे निवसे धन आकर्षण गुडनगन्नट मे पुष्पयांगे एहेम नत्तम मल वल पवतिन सुविशेषी हेकियावन एक्क ओबगे ए शाखवल पवतिन सुविशेषी हेकियावन एक्क ओबगे जीवितेट मे आकर्षणीय हेकियाव निर्माण करगन्नट आकर्षणीय शक्ति पद्धति यहापत् करगन्नट उपकारी तत्व कोई आकार निर्माण करगन्ने किन कारण इतामत्म वेदगत्वेवी मे मल वर्ग सुरेन इतिं अपि बलमु निवसट योदन मे मल वर्ग निसा अपिट मनवागे बलपयमद एतिवेन्ने कियला नील महानिर्मल निर्मल कतर पास मेक बहुम अलंकार पिरी मलक पोट पत्ते इध मे निर्माण मल निवसे शांत गुणय शांत स्वभाव वेडिकरण मल वर्ग पोट पत्ते निवसे सामकामी स्वभाव सामकामी वेसीम गेटलु आरावलीन दुर्व एम आरावलीन तोरव वासे किरीम की कारण इतामत्म वेदगत मलक बाट पाते वाते पिरीसुदर सुशेषी हेकी आवक में पुष्पे सतुन इधि धन आकर्षण कर्ण ये शक्ति आकर्षण सहयोगिता कपवित लंगाकना ओरावट सहयोगिता दक्कन आ धन आकर्षणीय मलक मिनिर्माण मल हूल अनेक मानल वर्ग मे आकार बहुमे दुरट अपगे धन संबंध हिमनेता अपगे शक्ति कलापयान यहापत क्रीम संबंध यहापत परिधि शक्ति वपसरिया निर्माण वन मल बवट हिमनेता पुष्पयान बवट पत्न भव दनगण ये दनगणी मत एक हेकी तर निवसट निवस अवटट विविध पोकुन मार्गें मे मल स्थापने करगानर पुलुवन्न ए आकर्षणीय हेकियाव नितेतिम ओबवित निर्माणे करगनीमे हेकियावक पवतिनवा इतिं ए मल वर्ग पाविच्चि करन्न ओब उनन्दु वेन्न मीनगट अपि कथा करन्ने सूर्यकांत मल पिलिबंदव इतिं सूर्यकांत मल ओब दन्नवा सूर्या मेन सूर्यकांत एहि कांतिमत् स्वभावेम मले निरूपणे वीम पवतिनवा इदिं टिकाक विशालत्वयेन वेडि मलक पवट पत् वेनवा इदिं मे मले तियेन वर्णयन् मे मले तियेन सुवंदवत् भावयन् मले तियेन प्रमाणात्मक भावयन् ए सियलु गुणात्मक लक्षणयन् ओस्से निवसे धन आकर्षणीय वडन एहेम नत्तम् ए शक्ति वपसरिय यहापत् तत्त्वयट पत् करन मलक् विदियट ओन्न अपिट मे सूर्यकांत मल सुविशेषी वेदगत्कमक तीन मलक हंधुनागंट पुलवा इध मेनिसा निवसकट मेवेनी पेलया मेवेनी मल पिपी मतिवेन पारधि उप कटयत करगनीम इतामत्म यहापत शक्ति वपसरिया निर्माण कर्ण भव उपन गटोनी इधि ये समगम उबड़ पुलवा मेवेनी पेलाटिया उबगे गिवत्ते स्थापने करल मे तत्ट उबट यहापत्कार मुहन दिन वपसरिया निर्माण करगाट इलंगट अपि योमु एन्ने नील काटरोलु पिलिबंदव नील काटरोलु ओ इतामत्म अलंकार मल्वर्गया इदिं मे इतामत्म आकर्षणीय प्रिय उपदवन सुलु मल्वर्गया पवट पात्तेनो बहुम अलंकार निवसे पवतिन अलंकार वेडिकरन्नटत् मे नील काटरोलु मल उपयोगी वेन निसा ओबगे निवसे मेवेनी पेलाटियक स्थापने करगन्नट पुलुवन् नम् इतामत्म वेदगत् मोकद धन आकर्षणीय पेत्तनु यहापत् वन पेलाटियक बवट पात् वेनवा इति ए निसा निवसेकट मेवेनी यदीमक् करन्नट हेकियाव तियेनवा नम् ए इतामत्म यहापत् शक्ति वपसरिया निर्माणे करगनीमी हेकियाव पवतिन पेलाटियक बवट पत्वीम हेतु कारणे हेतुवेन इलंगट अपि यमु एन्ने रतु अद वेत रतु अद निवसे रतु पाट इतराम उचित नह निवसे इद्रिपिटट
වගේ ඊදීම තුල ඉතින් නිවසේ විශේෂයෙන්ම දකුණු දිශාවට බරව දොරක් ඉදිරි පිටින් නොයන පරිදි මේ යොදා ගන්නට හැකිනම් වඩාත් හොඳයි ඒ එවැනි රතු අද ශාකය තුලින් නිවසට සුබදායි ආකර්ෂණීය ශක්ති වපසරියක් නිර්මාණය කරනවා ඉතින් ඒක එක් පසකින් මේ ධනය ආකර්ෂණය කරන්නට ධනය පිළිබඳව යහපත් බලාපොරොත්තු ඇති කරන්නටත් යහපත් සුබදායි ශක්ති වපසරියක් නිර්මාණය කරන පැලෑයක් මලක් විදිහට අපිට නම් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ රතු වද ශාකයේ පිළිබඳවත් වැඩි අවධානයක් යොමු කරන්න නිවසේ ගෙවත්තට මේ පැලෑටිය එක් කර ගැනීම කියන කාරණේ ඉතාමත්ම වැදගත් කාරණයක් වන නිසා. ඊළඟට අපි කතා කරන්නේ ඔබ නිරන්තරයෙන් පාවිච්චි කරන ඔබගේ ගෙවත්තේ අනිවාර්යයෙන්ම තියෙන ඇන්තූරියම් පිළිබඳව. ඉතින් ඇන්තූරියම් නිවසේ ආසන්නේ වගා කරන එක එතරම්ම සුබදායි වෙන්නේ නැහැ. නිවසේ හැකිතරම් නිවසෙන් ඈත් වෙන පරිදි මේ වගා කරන්නට ඔබ උත්සුක වෙන්නට උනන්දු වෙන්නට ඕනි. මොකද නිවසේ ආසන්නේ වගා කරන්නට එතරම්ම උචිත නොවන පැලෑටියක් විදිහට තමයි අපිට ඇන්තූරියම් හඳුනා ගන්නට පුළුවන්කම තියෙන්නේ. මේ නිසා හොඳින් ගෙවත්තේ ඉඩ ඇති තැනක කෙලවරට වෙන්නට මේ ධන ආකර්ෂණීය පැලෑටිය ඇන්තූරියම් පාවිච්චි කිරීම භාවිතා කිරීම ඉතාමත්ම සුදුසු සහ යහපත් දෙයක් බවට පත් වෙනවා. නිවසේ ඉදිරිපිටට යොදන එකත් නිවස ආසන්නයට යොදන එකත් කියන කරුණු කාරණා දෙකම ඇන්තූරියම් සම්බන්ධව සුබදායි වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔබ නිවස ඉදිරිපිටට ඇන්තූරියම් යොදන්නටත් එපා. නිවසේ ආසන්නයේ ඇන්තූරියම් යොදාගන්නටත් එපා. ඉතින් එසේ ඔබගේ මේ ධන ආකර්ෂණීය ශාකය නිවසේ කළමනාකරණය කරලා පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ වඩාත් යහපත් තත්ත්වයට පත් කරගැනීමේ හැකියාව පවතිනවා. ඊළඟට අපි කතාබහ කරන්නේ කහ දාස්පෙතියා පිළිබඳව. ඉතින් කහ දාස්පෙතියා කුඩා බඳුනක වුවත් වගා කරගන්නට පුළුවන් පැලෑටියක් බවට පත් වෙනවා. ඉතින් ඒ පැලෑටිය ඔබට පුළුවන් නිවසේ ආසන්නේම මේ කුඩා බඳුනක මේ දාස්පෙතියා පැලෑටියක් සිටවා ගන්නට. මෙහි අමතර ප්‍රයෝජනයක් විදිහට නිවසට ධනය එහෙම නැත්නම් යහපත් ශක්තියින් ආකර්ෂණීය කරන මල් වර්ගයක් බවට එය පත් වෙනවා. ඒ තුලින් අයහපත් දේවල් එහෙම නැත්නම් කරදරකාරී දේවල් කරදරකාරී ශක්තියින් ඇති කරන ඔබට එවැනි බලපෑම් වලින් ඒවාට විකර්ෂණීය හැකියාවක් ඇති කරන්නට හැකි ශාක පැලෑටියක් බවට මෙය පත් වෙනවා. ඉතින් ඒ නිසා ඉතාමත් මේ යහපත් මේ කහ දාස්පෙතියා පැලෑටියක් ස්ථාපනය කරගන්න පුළුවන් නම් දාස්පෙතියා වල තියෙන රසායනික මාකෙන් අමතර වාසියක් විදිහට ඔබගේ ගෙවත්තට එන කෘමි සතුන් පළවා හරින්නටත් සුවිශේෂී ගුණය මේ තුල ඇති කරනවා. විශේෂයෙන්ම මේ කහ සුදු වැනි පැලෑටි ඊසානට කියන්නේ වැනි කුඩා ශාක යොදා ගන්න පුළුවන් අපිට ඊසාන දිශාවේ. ඉතින් ඒ ඊසානයේ ඊට පාවිච්චි කරන්න පුළුවන් නම් එයත් වඩාත් යහපත් ශක්ති වපසරියකට හේතුවක් බවට පත් වෙනවා. ඉතින් අද අපි ඔබට recording.lk YouTube නාලිකාව හරහා මා නිර්මල් පිළිබඳව, සූර්යකාන්ත පිළිබඳව, නිල් කටරොළු පිළිබඳව, රතු වද පිළිබඳව, ඇන්තූරියම් පිළිබඳව සහ කහ දාස්පෙතියා පිළිබඳව නිවසට ධන ආකර්ෂණීය ශාක විදියට යොදා ගැනීමේ හැකියාව පිළිබඳ ඒ ශක්්‍යතාවය පිළිබඳව තමයි අපි කතා කරේ. ඉතින් අපි ඔබට ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා තවදුරටත් ධන ආකර්ෂණය කරන ශාක වර්ග හතරක් පිළිබඳව, ඒ කියන්නේ ශාක වර්ග කියලා අදහස් කරේ ඒ ශාකවල මල් පිපෙන මල් මගින් ඒ ආකර්ෂණීය හැකියාවන් නිර්මාණය කරන ඒ ශාක වර්ග හතරක් පිළිබඳව තවදුරටත් අපි ඔබට recording.lk YouTube නාලිකාව හරහා ඉදිරියේදී ගෙන එන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා ඒ වීඩියෝවත් එක්කම ඔබ රැඳිලා සිටින්න දිගටම නාලිකාව හරහා අපි ඔබට එය ඉදිරිපත් කරන තුරු. ඉතින් ඔබගේ නිවසට මේ පරිදි ධන ආකර්ෂණය කරන මල් වර්ග යොදලා නිවස විචිත්‍රවත් කරගන්නට, නිවස අලංකාර කරගන්නටත්, නිවසේ තියෙන පෙනුම ප්‍රියමනාප ස්වභාවය වැඩි කරගන්නටත්, නිවස යහපත් ශක්තියන්ගේ ආකර්ෂණීය තැනක් කරගන්නටත්
ඔබට හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ඒ සඳහා සුදුසු පරිදි ඔබ කළමනාකරණය යුතුව නිවැරදි දිශානතීන් ඔස්සේ ඒවා ස්ථාපනය කරන්නට, නිවැරදි තැන ඒවා ස්ථාපනය කරන්නට, අනිත් අවහිරතා බාධකයන් ඇති නොවන පරිදි ඒවා ස්ථාපනය කරන්නත්, අනිත් ගෙවත්තේ වගාවන්ට හානි නොවන පරිදි ඒවා ස්ථාපනය කරන්නට කියන කරුණු කාරණා පිළිබඳ සුවිශේෂී අවධානයක් යොමු කරලා ඒ කටයුතු කරන්නට ඔබ උත්සුක වෙන්න. ඉතින් අද දිනේදී අපි recording.lk YouTube නාලිකාවෙන් ඔබෙන් සමුගෙන යනවා. ඔබට ආයුබෝවන්.